Hello friends, welcome back to another gameplay video. මං ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Minecraft. අයි බං ඉතින් එළම අපි යකා රිපෝට් කරනවා. මොකද්ද දැන් ප්ලේ කරන්න බලන්න. Guys, ඉතින් මේ අපේ මල්ලි මේ ඉන්නවා. ඉතින් එයා මේ යකා මෑන්ගේ ඩයලොග් මේ කොපි කරලා කියනවා. නෑ නෑ, මේ ලේසි බර්ඩ් ඩයලොග්ස්. නෑ නෑ, ලේසි බර්ඩ් ගේ නෙමෙයි, යකා මෑන් තමයි ඔය ඩයලොග් කියන්න ගත්ත ඉස්සෙල්ලම. ඉතින් මේ යකා මෑන්ගේ ඩයලොග් මෙන්න මෙයා කියන්න ගන්නවා. වැඩි ගණන් ගන්න එපා. යකා මෑන් තරහ වෙන්න එපා. ඉතින් මයින්ක්‍රාෆ්ට් එකේ කතා කරනවා. හරි ගයිස්, අපි යනවා වර්ල්ඩ් එකකට දැන්. ඔය කතා කරන්න පොඩ්ඩක්. ගයිස්, ඉතින් දැන් මම මේ ටැබ්ලට් එකකින් තමයි ප්ලේ කරන්න යන්නේ. කතා ටැබ්ලට් එකයි. ඕ ඉතින් අපි වර්ල්ඩ් එකට ආවා. ඉතින් බලමු. අද මොකද්ද මල්ලි කරන්න යන්නේ දැන් අපි? අද අපි ජීවත් වෙන්න යන්නේ මයින්ක්‍රාෆ්ට් එකේ. ඉතින් අද ලයිෆ් එක ගත කරන්නේ ඉතින් මයින්ක්‍රාෆ්ට් එකේ තමයි. මොජානා. මොජෑන් ස්ටුඩියෝස්. මොජානා. මොජෑන් ස්ටුඩියෝ. ඉතින් ගයිස්, ඔයගොල්ලෝ දන්නේ නැත්තම් මොජෑන් තමයි මයින්ක්‍රාෆ්ට් හදලා තියෙන්නේ. ඒක ඔයා කියන්න ඕනේ නෑ, ඒක හැමෝම දන්නවා. ඒක දන්නවා. ඒක හැමෝම දන්නවා. ඔයා කියන්න ඕනේ නෑ. ඒක මම විතරයි දන්නේ නැත්තේ. ඒක මම තමයි අදම දැනගත්තේ. ඉතින් නූස මල්ලි කියලා අපේ ගර්ල් පැත්තේ එක්කෙනෙක් ඉන්නා. එනම මෝඩයා. අමු ගවයා. ඔව්, අමු ගවයා කියන්නේ නෑ ඉතින්. අමුම ගවයා. අමුම ගවයා. අනේ මොනවා වුණත් අපි දැන් යන් ගේම් එකට. හරි ගයිස්, ඔන්න ඉතින් ඔය කියන්න ඕනේ ගේමින් මෙතිෂි කියන මගේ YouTube channel එකට subscribe කරන්න. ඒකේ නම් මයින්ක්‍රාෆ්ට් වලටත් වඩා අර බලන ආත්මාර්ථකාමී සතුන්ව මරන අහිංසක පැත්ත වෙලා ඉන්න බැටළුවා මරන මෝඩ යකෙක්. අපිට මේ කෑම එපා, ඒක නිසා මරන්නේ. කමන්න කෑම ඕන කියලා සත්තු මරනවා. ඇත්තටම මේ මාත් කුකුල් මස් ඒවා කනවා. වෙනම කතාවක්. ඒ වුණාට මං කවදාවත් සත්තු මරන්නේ නෑ. සත්තු මරන්නේ අපෝ. මදුරුවෙක් මරන්න නැති ඔන්න. වැඩි වුණත් මදුරුවෙක් මරලා ඇති. පූසෙක්ට වතුර විදින තුවක්කුවෙන් ගහලා ඇති. එච්චරයි. වතුර විදින තුවක්කුවෙන්? එච්චරයි. වැඩිය මොකුත් කරලා නෑ. ඔන්න අපේ මල්ලි කියන අමු ගවයා, අර ඉනුසි කියන අමු ගවයාට ගහලත් ඇති. එච්චරයි වැඩිම නෑ. එයත් සතෙක්ද? එයා සතෙක් අම්බෝ ගවයෙක්. දන්නේ නැද්ද? දැන් ඔයාම කිව්වා අමු ගවයෙක් කියලා. උණ බට තමයි ඉතින් හතර වටෙන් පේන්න තියෙන්නේ. ලස්සනයි නේද ගයිස්? හරි ඉතින්. ඉතින් යාළුවනේ අන්න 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 කවුද ඉන්නේ අතන? මම මේක ප්ලේ කරපු වර්ල්ඩ් එක ගයිස්, මේ මට තියෙන බඩ. ස්කින් එක බලන්න එපා. හරි. ස්කින් එක යාළුවනේ මේ මයින්ක්‍රාෆ්ට් එකටත් වඩා ෆ්‍රී ෆයර් ගොඩක් ෆේමස් ගේම් එකක්. ෆ්‍රී ෆයර් කියන්නේ ඉතින් වෙනම අර ඉන්ට්‍රෙස්ටිං එකක් ගහද්දි, ඒක ඉතින් ඒක ඒ ඉන්ට්‍රෙස්ටිං එක කියන්න බෑ ඉතින්. කියන්න පුළුවන් දැන් මං කිව්වේ ඒක තමයි. මේ මයින්ක්‍රාෆ්ට් එකට වඩා සුපිරි වෙනට මයින්ක්‍රාෆ්ට් ඊටත් වඩා සුපිරි ඒකයි කියන්න තියෙන්නේ. මයින්ක්‍රාෆ්ට් වලට 1 බිලියන් ඉන්නවනේ ඩවුන්ලෝඩ්ස්. ඔව්, 1 බිලියන් කොහෙද? ෆ්‍රී ෆයර් එකට 1 මිලියන් ඉන්නේ. රෝබ්ලොක්ස් ඒක වෙනම කතාවක්. මිලියන් නේ, රෝබ්ලොක්ස්. ඔව්, බිලියන්. රෝබ්ලොක්ස් ඉතින් රෝබ්ලොක්ස් උත් ප්ලේ කරනවා අපි. අරීනා. රෝබ්ලොක්ස් ප්ලේ කරනවා, රෝබ්ලොක්ස් වීඩියෝ. රෝබ්ලොක්ස් වීඩියෝස් අපි ඉස්සරහට දාන්න ඉන්නවා. ඔව්. දාන්න බලාගෙන ඉන්න. තාම නම් රෝබ්ලොක්ස් වීඩියෝස් දාලා නෑ. අපි මේ වීඩියෝ එකට පස්සේ දාන්න හිතන් ඉන්නේ. ඔව්, අපි තව මං හිතන්නේ මේක 1 වීක් වගේ වෙද්දි දානවා. මේ වීඩියෝ එකෙන් පස්සේ ලයිව් එකක් දානවා මේ රෝබ්ලොක්ස් ලයිව්. රෝබ්ලොක්ස් ලයිව් එකක් දානවා මේ වීඩියෝ එකෙන් පස්සේ. මාත් ඒකට ජොයින් වෙන්න ඉතින්. හා හා. රෝබ්ලොක්ස් අපි රෝබ්ලොක්ස් එකේ අර කමෙන්ට් එකක් දාගෙන යන්න මොන ගේම් එකද ප්ලේ ගේම් එක මොකද්ද? ෂෝට් ගේම් රයිවල්ස්. අර රයිවල්ස් අපි ප්ලේ කරනවා. ඉතින් අදත් රයිවල්ස් ප්ලේ කරා. අපි පුළුවන් වුණත් මගේ ගේමින් මෙතිසි කියන එකටත් රයිවල්ස් ප්ලේ කරලා දාන්න ඔයගොල්ලන්ට. බලන්න එක මේ දැම්මට නම් නෙවෙයි නිකන් තියෙන ලයික් බටන් එක ඔබාගෙන කකුලෙන් හරි පයින් හරි මොකෙන් හරි ඔබාගෙන යන්න නිකන් තියෙන ලයික් බටන් එක. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔව්. අපේ චැනල් එක ෆලෝ කරන්න. අපි ගොඩක් ළඟයි 2000 සබ්ස්ක්‍රයිබර්ස් වලට. මම 1 මිලියන් ගහන්න තව මට සබ්ස්ක්‍රයිබර්ස්ලා දෙකයි ඕනේ. අනේ මේ බොරු කියන්න ඉතින් ඒ සබ්ස්ක්‍රයිබර්ස් මට දැන්. සබ්ස්ක්‍රයිබර්ස්ලා 100 වෙලා තියෙන්නේ. මම කොහොමද බලන්නේ ගයිස්? මම කොහොමද බලන්නේ? ගයිස් මම මොකුත් කරන්න නෑ නේ, නිකන් ඇවිද ඇවිද ඉන්නවා විතරනේ. මම කෑම ටිකක් මේ පුච්ච ගත්තා. ආ. දැන් මස් අපි පෙත්තක් නේද? මස් පෙත්තක්, මස් පෙත්තක්. දැන් අපි යන් හොඳ ගෙයක් තැනට හොයාගන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් දැන් මස් පෙත්තක් බැදගෙන කාලත් ඉවරයි. ගෙයක් සෙට් කරගන්න තමයි යන්නේ. මස් පෙත්තක් කෑවා ගයිස්. මෙන්න දැන් මෂ්රූම්ස් ද කොහෙද අනේ මන් දන්නේ මෂ්රූම්ස් නේද? මේ මෂ්රූම්ස්. හරි ගයිස්, දැන් මං හොඳ තැනක් හොයාගෙන එන්නම් ගෙයක් හදන්න. එහෙනම් අපි ගේ හදන තැන හම්බෙමු. ගෙයක් හදන තැනක් මෙන්න මේ හරිය තමයි දාගෙන ගෙයක් හදන්න හිතන් ඉන්නේ. අනිත් පැති ඔක්කොම අපි මේ බැලුවා. ඒ වුණාට ඒවා නිකන් අර ගැටි ගැටි වගේ තියෙනවා. ඔය තා මේ හරියෙත් ටිකක් තියෙනවා. ඒක නැති කරන්න බෑ. මේ හරිය අපි පොඩ්ඩක් මේ හරිය අපි ක්ලීන් කරලා ඒ වගේ හදලා ගමු. ඉතින් ඉස්සෙල්ලම ගයිස් ඉස්සෙල්ලම මස් කරන්න මොකක් හරි එකක්. හරි ගයිස්, දැන් අපි මේක සුද්ධ කරගමු. හොඳ ගයිස් දැන් මේ ටික සුද්ධ කරාම යටි වතුර වගේ තමයි තියෙන්නේ නේද? මේ පොඩ්ඩක් යට යන්න ඕන වතුර හැම. ගයිස් මං ආස නෑ ගයිස් මේ සුද්ධ කරන එයාට. වෙලා යනවනේ. නෑ අපි මැද හරිය ඔය සුද්ධ කරගන්න පුළුවන්. ඔව්. ගයිස් රෑ වෙලා තියෙන්නේ. අපි එක බොක්ස් එකෙන් බොක්ස් එක මේ වෙන්නේ. ගයිස් අපි නිදාගත්තා. හරි ගයිස් අපි නිදාගෙන නැගිට්ටා. අපෝ ගයිස් සුද්ධ කරන එක නම් එපාම වෙච්ච වැඩක් තමයි. අර මොකෙද්ද අර? ගයිස් මේ මොකෙද්ද? මට මෙතන ගේ හදන එක ඩේන්ජර් නැද්ද? Voodoo. I just got a cooked potato from a cooked potato එකක් හම්බුණා guys. මොකද ආ? මොකද නැත්තේ? මං දැක්කොත් වැටලා තිබ්බ එකක්. හරි guys. ආ ඊයේ නෙවෙයි දැන් මම ගත්තා. මිනිහෝයි දැන් මූණ කටුව හදන් ආවේ. ඇයි යකෝ? හරි. ඒක මා පේන්නේ බෑනේ. හරි guys දැන් guys දැන් ඉතින් ගයිස් දැන් අපි ඔන්න දැන් ප්ලේස් එක හදාගෙන ඉවරයි. තව තියෙනවා, තව තියෙනවා, බොරු කියන්න එපා. ඉතින් ගයිස් මේක ප්ලේ කරන එක ගැන පොඩි අර පිස්සු. අර ඒ ගහදද ගහන. අපි පොඩ්ඩක් බීච් එකට ගිහලා නායමුද? නෑවොත් එහෙම මොකක් හරි ගෑවොත් එහෙම මොකද කියලා? ඒ එකපාරට යක්ෂයෙක් ඒ යකෙක් දාවේ. ඔව් භූතෙක් භූතෙක්. හරි ගයිස් දැන් අපි ගේ හදමු. අපි ගේ හදන ඩාර්ක් ඕක් වුඩ් වලින් තමා සයිඩ් එක හදාගන්නේ. අපි එක තට්ටුවක ගෙයක් තමා හදාන්න හිතන් ඉන්නේ. තුන තට්ටු දෙකක් හදනවා. ඔව්. මයින්ක්‍රාෆ්ට් එකේ ගෙවල් හදන්න බෑනේ. මේ හදන්නේ. බොරුවට නෑ. ගයිස් මං හදන්න දාන්නේ පෙට්ටි ගෙවල් විතරයි. පෙට්ටි තමයි ඔය කොහොමද තියෙන්නේ. මේ සමහර කට්ටිය හදන හොඳ හොඳ ගෙවල්. රවුම් ඒවා. ඔව්, රවුම් ඒවත් හදනවා. හම්බෝ ගයිස් මං ආස නෑ ගයිස් ගෙවල් හදන්න අප්පා. ගෙවල් හදන්න වෙලා කන වැඩ නෑ අප්පා. මං කොහොමද බලන්නේ? අප්පට අප්පට වතුරට පනින්න ගියේ ගයිස් වැඩ්ඩෙක් වගේ. ඔව් ගයිස් කළු දෙයල්ල. ඈ? කණු දෙකක් නෑ. ගයිස් වුඩ් ස්ටැක් එකක් තිබ්බ දැන් තියෙන්නේ වුඩ් 10යි ඩාර්ක් ඕක් වුඩ්. ගයිස් ආයෙත් මතක් කරන්නම්, ලයික් කරලා නැත්නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. හරිද? අපි 2K ගහන්න ළඟයි. ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරොත් ඒක මට ලොකු උදව්වක්. හරි ගයිස්, අපි ඩාර්ක් ඕක් වලින් අහස ගහමු. අහස නෙමෙයි වහලේ. ඕක් ප්ලැන්ක්ස් වලින් වහලේ ගහමු. හරි ගයිස්, ඉතින් මම ගෙහ ගාලා කරන්න. කරන්න ආයේ අපි ගත්තා. ඉතින් ගයිස් කලින් ඉස්සෙල්ලා මං ගේ හදද්දි රෙකෝඩ් කරලා නෙමෙයි ඉඳන් හිටියේ. මේ පිස්සු දෙනෙක් ඉන්නවා මේ ගෙදර ජිතුනුයි ඉනූෂයි කියලා. ඒගොල්ලෝ තමයි. ඔය කියන්නේ අර මම කිව්වා අර අමු ගොනා මේ ඉන්න පිස්සු පිස්සු ගානේ අමු ගොනා ඔය ඉන්න. අමු ගවයෙක්. ඔය අමු ගවයා. ඔව් දැන් ඉනූෂ කියන්නේ අමු ගවයෙක්. ඔව්. ඉනූෂයි මෙතීෂයි, මෙතීෂ නෙමෙයි. මෙතීෂ මෙතීෂ. මේගොල්ලෝ අමු ගවයෝ. මං අම්මට කියනවා. ගයිස් ඒගොල්ලෝ අමු ගවයෝ. අනේ පොඩ්ඩක් ඉන්න උඩ පැනලා ඕනේ. අම්මා අයියා මට ගොන්නු ගොන්නු කියනවා. පො මොකද ඌ කෑන්නේ? දන්නේ නෑනේ. අද දන්නේ නෑ ජිතුන් කියනවා. නෑ. ඔහොම ඉන්නකො ඉත්තා. මම මෙතන රාත්‍රී හරි ගයිස්, ඉතින් මේ පොඩි ළමයින් ගයිස් තේරෙන්නේ නැහැ නේද තාම. ඔව් තාම මෝඩයෝ ගයිස්. ඉතින් ඒ ෆෝන් එකක් එයාගේ නෙමෙයි ගයිස්, එයාගේ තාත්තගේ. කටවල් හිටන්කො බූවා. ඔව්. ඒ කේෂෝ ඔයා එන්නේ කේෂෝ මං කිව්වා අවුට් කරන්න බෑ කියලා. එළියෙත් කිව්වා මේ කේෂෝ ඔයාට මොකද්ද වෙලා තියෙන්නේ? අම්මේ ඔව් ඉතින් ඉස්කෝලේ දුව නැතිව කියන්නේ. වාසි ඔයාගේ ඉතින්. ගයිස් ඉතින් ඔයගොල්ලන්ට දැන් හිනා වෙනවා නම් ලයික් බටන් එකත් ඔබාගෙන යන්න. කකුලෙන් හරි ඔබාගෙන යන්න. කකුලෙන් හරි කටින් හරි මොකක් හරි ඔබාගෙන. කකුලෙන් ඔබන්න බෑ නේද දිනුදු? කකුලෙන් ඔබන්න පුළුවන්. කකුලේ ඇඟිලි තියෙනවනේ. ඒක තමයි නේද? ගයිස් ඔය දැන් මේ කකුලෙන් ගහන්න පුළුවන් කියන එක්කෙනත් පොඩ්ඩක් ඉතින් අමු ගවෙක් තමයි ඉතින් ගයිස්. එපා නේ. ඔයාට නෙමෙයි කිව්වේ අරයට. අනේ රිතුන් අයියා නේද? එපා එපා මොකද උනේ. නෑ නෑ W කිව්වද කොහෙද? W අනේ ටක් ගාලා යන්න එපා. ඇයි ඔෆ් නෑ? මං හිතුවා ඔයාගේ L I Y O N O. අනේ අර ඔතනින් නවත්තලා ඉන්න. ඇහැරිලා ඉස්සරහට එන්න මං එනකන්. H ඔබලා තියෙන H. S ද? H S. H S අතිට. හරි ගයිස් ඉතින් දැන් අපේ අර අමු ගවයා මේක අහන්නේ ඇයි අප්පා අලුමක. ගයිස් තව අමු ගවයෙක් ආවා. කාටවත් කියන්න එපා. නෑ. ඔයාට බෑ. පුළුවන්. නෑ මං හරි. අපෝ මේවත් නෑ. සල්ලි. නෑ. ඒ සල්ලි. යන් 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 ඔය පිස්සු. මට ගිෆ්ට් කරන්න කරත්තේ. සල්ලිත් නෑ. යන් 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 යන්. එපා ඉනෝෂන්. ඒ චාර්ජර් රිමෝට් චාර්ජර්. මගේ ගෙදර තියෙනවා. අනේ ෆ්‍රී ෆයර් ගහන්න ආසයිද? ආ ඔයත් ෆ්‍රී ෆයර් ගහනවද? අත්තක් දෙන්න ගහන්න. බලු පතේ ආසයි. මට. ගෙස්ට් එකකුයි Google එකකුයි. Google එක ලෙවල් කීයද? Google එක ලෙවල් 20, දැන් Google එකෙන් යන්නේ. ඒක යන්න එපා, ඒක අයියාගේ අයියා පවුනේ ආදා. ඔය ගෙස්ට් එක අවුට් ඒ ලෙවල් අප් කරගන්න බෙයි යාර ගහලා. නෑ මට කවුලේ ගිෆ්ට් දාන්න යන්න. මම දාන්න, මම දාන්න. දාන්න දැන් ගිහිල්ලා. මෙන්න මේ මං අතට කිට් එක දාලා. තව කිට් එක අයින් කරනවා. එළ ජිතු කියනවා. ඔව් ජිතු අයියා මට ගිෆ්ට් එක දාන්නකෝ. මෙන්න ඒ ඉංග්‍රීසි මල් දෙන්න. මම යකෝ මම යමු දාන්න. මෙන්න මං දාන්න. මම මගේ කියන්නේ නෑනේ. මගේ කියනවද? නෑ. හරි ගයිස්, දැන්ට වීඩියෝ එක ඉවරයි. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් නෑ බයි. මං.